ආයිබෝන් කියලා පිළිගන්නවා ලකයා YouTube channel එකට ඔයාලා හැමෝම ඔන්න එන අදත් මම ලකයා YouTube channel එකේ tech and tricks segment එකේ අලුත් වීඩියෝ එකක් කරගෙන ආවා. මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද ඔයාගේ phone එකේ screen එක කිසිම app එකක support එකක් නැතුව app එකක් නැතුව ඔයාගේ PC එකට ඔයාගේ phone එකේ screen එක කොහොමද ගන්න කියලා තමයි මම අද කියලා දෙන්න යන්නේ. මේකට ගොඩක් app තියෙනවා. මේ app එක නැතුව අපිට කරගන්න පුළුවන් ලේසියෙන්ම. ඒක ඔයාලා download කරගන්න ඕන මෙන්න මේ software එක. මේ software එක megabyte PC 4ක වගේ software එකක් තියෙන්නේ. මේක download කරගන්න download මම description එකේ link එක දාන්න. මේක GitHub එකේ software එකක් description එකේ link එක දාන්නම්. ගොඩක් lazy software එකක්. අරගෙන extract කරගන්න. extract කරාට පස්සේ මේ වගේ තමයි තියෙන්නේ. ඊට පස්සේ මේ වගේ file එකක් තියෙනවා. මේක කිසිම setup එකක් install කරගන්න නැහැ. මේක නිකම් run කරන්න තියෙන්නේ. එහම කරලා ඉවර වෙලා ඔයාගේ phone එක ඔයාගේ USB cable එකෙන් connect කරගන්න PC එකට connect කරලා ඉවර වෙලා කරන්න වැඩක් තියෙනවා. ඒ කියන්නේ phone එකේ USB debugging on කරගන්න තියෙනවා. මම කියලා දෙන්නම් කොහොමද USB debugging on කරගන්න කියලා. ඉස්සෙල්ලාම ඔයාගේ phone එකේ setting වලට යන්න. setting වලට ගිහිල්ලා ඔයාගේ phone එකේ about phone කියන එකට යන්න. about phone එකේ මේ වගේ තමයි ඇතුලේ තියෙන්නේ. ඇතුලේ ගියාට පස්සේ ඊට පස්සේ about phone එකේ පෙන්නනවා MIUI version කියලා මේ OS එකේ MIUI version කියලා පෙන්නනවා. සමහර phone වල මේක මෙතන තියෙන්නේ build number කියලා. ගොඩක් phone වල build number කියලා තියෙන්නේ. මේ phone එකේ MIUI version කියලා තියෙන්නේ. සමහර phone වල MIUI version කියලා තියෙනවා. සමහර phone වල build number කියලා තියෙනවා. මේ දෙකෙන් කෝක තිබ්බත් ඔයාලට මේක හතර පාරක් click කරන්න මෙහෙම. click කරාට පස්සේ developer option enable වෙනවා. මේකේ මම මෙහෙම click කරාට පස්සේ already මම ඒක enable කරලා තියෙන නිසා මෙහෙම පෙන්නන්නේ. එහෙම නැත්නම් හතර පාරක් click කරාට පස්සේ developer option enable වෙනවා. ඊට පස්සේ open වුණාට පස්සේ ඔයාලා developer option කියලා search කරන්න. search කරන්න නැත්නම් ඔයාලට පුළුවන් මේක setting වල පහළට ගියාට පස්සේ developer option enable වෙලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඒක ඇතුළට එන්න. මේ වගේ තියෙනවා. developer option ඇතුළට ගියාට පස්සේ තියෙනවා USB debugging කියලා මේක on කරගන්න. මම on කරලා තියෙන්නේ. මේක on කරලා මේක on කරගන්න. මේක on කරලා ඉවර වෙලා ඔයාලට පොඩි වැඩක් කරන්න තියෙන්නේ. මෙන්න මේ software එකේ මෙන්න මේ exe setup එක නිකන් run කරන්න විතරයි තියෙන්නේ. ඊට පස්සේ command cell එකක් open වෙනවා. ඊට පස්සේ ඔයාගේ screen එක බලා ගන්න පුළුවන්. මේ software කොහෙද ඔයාගේ PC එකේ ලේසියෙන් බලා ගන්න පුළුවන්. ඔයාලට මේකෙන් ගොඩක් වැඩ කරගන්න පුළුවන්. වීඩියෝ බලන්න, game ගහන්න, මේ වගේ දේවල් කරගන්න පුළුවන්. මම ඔයාලට පෙන්නන්නම්. ඔයාලට පේන ඇති මේක channel එකක් ඔයාලට මෙහෙම TV app එකක් එහෙම දාගෙන අසන්න බලන්න පුළුවන්. ඔයාලා මේ දවස්වල IPL එහෙමත් යනවා. මම හිතනවා දැන් ඔයාලට idea එකක් එන්නේ. ඔයාලට මේක වැදගත් වෙන්නේ නැති කියලා. මම හිතන්නේ ඔයාලට මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් comment කරන්න. Facebook එකේ group එකෙන් අහන්න. මම software එකේ link එක description එකේ දාලා තියන්නම්. එහෙනම් හැමෝටම සුබ දවසක්. Lakaya YouTube channel එක subscribe කරන්න. හැමෝටම සුබ දවසක්.